Bela pana tu dimangin awasai. Mana ber sanggahane sama-sama kalau bilang serai. Sah, tapi nasi dina utama Sri Lanka purwasiang gen awasai. Manghima utama kita wajan kita hukuli naga tiang dene mi. Ekor dia mati ni sah. Ekibu jami mana ber. Mee, benda satahan itu mama hari mat priya. Mampu kuno gawuro niye le setamai me aradana peligatte. Mama sama aja sila me ayeng me aradana mak gawuro bi pahugi sikura aja nabisatun. Namu visi checkpoint dalem kita apa jo apa Vikram kalahan gua abahwa pratuna. E karena alat media tim ni sama mama Neil disilwa mata katakutun. Orang ini naik saya kata, mata mereka kalda mati naik ke Ireland semua ni. Bukan getaru sahaja kata, mati bawa, bu, magi ilmu yang di tar kita bawa itu korangan, eh, pamat lah setia, eh, pamat ini itu korangan. Beri kisah apa harta kita tu nanam, eh, barat kan bu, ni mana persaingan jahani nabe, eh, barat nam, eh, barat magi. Mereka mana ber, ini wajannya diserahin, tar beri wajannya kekhau kalah na, ader magi. मातृ का एक बार बात है मानव के लिए क्या रिश्ता है इन संवाद के लिए कहाँ बोलूँ इतने संवाद मानव का एक बार बात है सम संवाद मानव पे यानु इतिहास से लेकिन तारत ना इतिहास से यानु संवाद मानव पे वो तो ये तो इतिहास से क्या ना परम सत्य एक नोवे दें मामा मतलब ना बिल्ला गुरुत्वाकर्षण एक बिल्ली Insa, ikan tek kerana dia mentarake, tekak gaham bila, ia adalah dulu lah. Namu, sejarah saya yang paruh sahaja agnowi. Sejarah saya, orang yang mahu tekanan saya nampul. Memu tek orang hari selipiak matuila, metekak disuasa kerana sejarah saya hempiting saya nampul. Alut pidya, tiap alut pidya sejarah saya kalau tamangnya matai dilipat ker, yang itu memu saya nampul. Insa, sejarah saya yang agama, dahama, paruh sahaja, niaya, nampul. Tekak semua agama. Apa maksud dia kan? Mereka macam rukun terima dia. Mereka wadah pidia kan? Wadah pidia ini sanggup wadah mana pun yang sah dia. Wadah pidia mana ni? Wadah yang kene gaya kan tu? Wadah kiri. Ekerne kene merahnya tu, kahangan ni kene kariye satan kami. Ini bagaimana? Mereka wadah pidia. Kene, ini tak, ini tamang ke tarikai mana tamang ini? Kesi mana sah pun yang wadah pidia. Tamang ke bilah, tamang ke tarikai. Elesin mau kawat tu kene depan depila. Kahangan ni, mata wadah itu kahangan ni, wadah pidia. तो संवाद एक ही ना माचने संकेत उपसर्ग के वाद एक कहूँ ना मैं इंगेत वीने उत्तम वाद एक ही ना अदास संकेत उपसर्ग के इन्हें निवेदती होंड उत्तम के नाते तो हमारे संकेत उपसर्ग के बारे में करा ऐसा होंड संवाद है सुबह वादी संवाद है निवेदती संवाद है उत्तम संवाद है एक ऐसा कि मैं उत्तम संवाद Dan api-api matrika bahin mulai puni, kali bilang bukan netu dan tempat kali wajib bilang ni sah. Sejarah saya sanggup ada mana dia. Mana dia tu matrika ati itu loge langka, pelal matrika, ati sehingga pelal matrika. No, me matrika, mama darukaran mama dahan, mama me mana kita bishwas otaknya sih dia. इतिहास से एक तरह वारंटी का संदिस्तान है ना मिनास करो मैं एक देखा होगा ना अतीत लोगे लंका व लोकुराता किया मैं ना दावे मार तो कहा अतीत लोगे लंका व लोकुराता अतीत लोगे लंका व क्या नहीं कर फलाल मार तो कहा दें अतीत लोगे लंका व लोकुराता किया ना पहले दिल्ली में संधा मामा इधर करने लिखाने मैं विद्यार्थ मुझसे आगे निकल लगे नहीं नहीं मुझे मामा इतिहास आगे नहीं नोए एक अंदर गान मामा इतिहास आगे नहीं नोए मामा इतिहास प्रवार लगे प्रमोट लगे मामा प्रमोट करना है हिस्ट्री इतिहास है मामा इतिहास विषय में क्या नहीं मामा मगे मूली का अध्यापन ये बात मगे विषय विद्यालय दीवत मामा इतिहास Masihnya ada profesi dari dan mahasiswa pilih bandar master degree akan lakukan. Eh, kita ni kan sejarah ini bishay, nah. Namun, kita sejarah ini bishay,
මේ රටට ඕනේ මේ වර්තමානයේ ඕනේ කියන සිතුවිල්ල මට පහළ වෙන්නේ මේ 2000 මේ සහස්‍රකේ ලබද්දි මිලේනියම් එක එනකොට අපි පුරුදු අපි සූදානම් වුණානේ අමුතුම ලෝකෙකට 1999 දෙසැම්බර් 31 වෙනිදාට පස්සේ උපදින පළවෙනිදා අමුතුම පළවෙනිදාවත් අපි විශ්වාස කරන්න පටන් ගත්තා ඔන්න මිලේනියම් එක එනවා කියලා අකල් ලෝකෝ මෑම්බෑසයක් වෙයි කියලා අපි නිකන් අතෑරගෙන මේ ද ග්ලෝබල් විලේජ් ග්ලෝබලයිසේෂන් දැන් මේ ජාතික සංකල්ප ඉතිහාස මේ වලින් වැඩක් නැහැ අපි දැන් යන්නේ ග්ලෝබලයිසේෂන් වල ඒ නිසා අපිට මොකක් හරි වෙයි කියලා බලාපොරොත්තු වෙනවා නමුත් 2016 ජනවාරි පළවෙනිද තර වෙනදාවත් එහෙම ඉර පෑගුවා එදා හන්දර අපව ඉර බහැලා ගියා මිනිසක් උනේ නැහැ නමුත් අපි මේ මිලේනියම් එකට ගත්ත සූදානම තුල අපේ රටේ අපිට අමතක වෙලා ගියා අපි ඒක අමතක කරනවා දැන් අපි හිතුවා ඇමරිකාව අපි බේරගන්නේ මිලේනියම් කොන්සෙප්ට් එක අපි බේරගන්නේ විශ්ව ගම්මානේ අපි බේරගන්නේ අපිට මේ අපේ දේවල් කරේ තියාගෙන මේ ගමන යන්න බෑ අපි මේ කොදෙව් මානසිකත්වයේ යටත් පිළිත මානසිකත්වයේ දූපත් මානසිකත්වයේ මේ වගේ දේවල් හිතමින් අපි අපේ දේවල් අතහැරලා දැන් මේ අතහැර දැමීමට තවත් ඓතිහාසික හේතුවක් තියෙනවා ඒක විශේෂවත් කාරණාවක් දැන් ඉතිහාසයේ කියන විෂය නිකන් උපතින් එන්නේ නැහැ මෞගුණය පියුණය දරුසෙනෙහස ආදරය වගේ දේවල් උපදින් එන උපදින් වෙනවා නේ මගේ අම්මා මේ මගේ තාත්තා මම ආදරේ මේ මගේ දරුවෝ මම ආදරේ ඒ වගේ උපදින් එන දේවල් ඒවා සතුන්ටත් තියෙනවා ඉස්කෝලේ යන්න ඕනේ ආදරේ කියන ගමන් දරුසෙනෙහස ගන්නවා ඉස්කෝලේ යන්න ඕනේ සතුන්ටත් තියෙනවා ඒ නිසා ඒක මානව ගති ලක්ෂණය හැබැයි ඉතිහාසයේ කියන දේ මෙහෙම උපදින් එන්නේ නේ ඒක ශාස්ත්‍රය ඒ නිසා ශාස්ත්‍රය උගන්වන්න අද වර්තමානයේ ලාංකිකයින්ට ඉතිහාසය දන්නේ නැහැ කියලා ඒ ලාංකිකයින්ට බනින්නේ නැහැ. අද ඇත්තටම වර්තමාන ලාංකිකයේ පුරවැසියන් තමන්ගේ රටේ ඉතිහාසය දන්නේ නැහැ. ඒක ඔවුන්ගේ දුර්ගුණයක් නොවේ. ඔවුන්ගේ ජන්මගුණයක් නොවේ. අපිට ඉතිහාසය ඉගෙනුවේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. මම මේ හේතුව හොයාගන්නේ. මම 2000 කල්පනා කරනවා මොකද්ද මේ වෙන්නේ යන්නේ? අපි මේ මිලේනියම් සංකල්පයක් මත පදනම් වෙච්ච ඇමරිකානු සංස්කෘතියකට අපේ රටේ පිළිදෙන්න හදනවා. අමරිකානු බුල්ඩෝසරේ ආසියාවේ සියලු කඳුහෙල් සමතා කරගෙන එනකොට අපි ඒකට එකඟ වෙනවා. චීන මහ ප්‍රාකාරය වැදගත්වා වගේ චීන. ඉන්දියානුවත් වැදගත්වා ඉන්දියා මහ ප්‍රාකාරය. ඒක බඩු දෙන්නේ නෙවෙයි දැන්. චින්තනෙන් දැන්. ඔවුන් චින්තනෙන් වැදගත්තා මේඩ් ඉන් ඉන්දියා කියලා කොන්සෙප්ට් එකක්. කාටවත් ලං වෙන්න බැහැ. we are made in india. we are india. એટલે ඒක හරි ආරම්භයෙන් සංකල්පය වැදගත්තා 2000 එනකොට. ඒ මේඩ් ඉන් ඉන්දියා කියන සංකල්පය ඒක මේ පෞරාණික පැරණි මේ අර මාමලා සීයලාගේ චමින්දලාගේ බයික් සංකල්පය හැදුවේ. දැන් අපේ රටේ නම් අර ලෝකෙන් උතුම් රට ලංකාවයි කියන සංකල්පය මේ වයස කුන්දලාගේ සංකල්පයක්. නේ කොල්ලන් දෙන්නේ නැහැ. කොල්ලෝ කෙල්ලන්ගේ පරම්පරාවට ලෝකෙන් උතුම් රට ලංකාවයි කියන සින්දු වෙන්නේ නැහැ. ලෝකෙන් උතුම් රට ලංකාවයි කියන එක නිකන් පොඩි බයික් සින්දුවක් මේ තරුණ කොල්ලන්. අර ඉන්දියානුව මේඩ් ඉන් ඉන්දියා කියලා හදාගත්තා හොඳ නගලහන සිංදුවක් හොඳ මොඩර්න් සිංදුවක් තරුණ කොල්ලන්ට කැවෙන්නේ. එතෙන් සිට ඔන්න ඒ ආ රහමාන් කියන තරුණ සංගීතඥයා වන්දේ මාතරම් ගහගෙන ඉන්නේ. මාතෘ භූමි සංකල්පේ ඔවුන් ඉතින් සම්බන්ධ කරගත්තා. ඔවුන්ගේ ජනප්‍රිය සංස්කෘතියේ මාතෘ භූමි සංකල්පය ගැන චාරු කාණ පොළවේ පස් අරගෙන ඉන්නේ ප්‍රේම කරන්නේ. නේ මේ මාතෘ භූමිය ඔවුන් අර මහා තමාෂල් ෆිල්ම්ස් වල ඔවුන් අවසානයේ කියන්නේ මහා භාරතේ කවි නේ උන් ඒ තරම් මේ මාතෘභූමිය කියන සංකල්පේ මෞගිම ඉන්දියා කියන සංකල්පේ මොඩර්න් සංකල්පයක් බවට පත් කරගත්තා. අපි එහෙම කලේ නැහැ. ඒ නිසා අපිට වරදින්න යනවා කියන මතය ඇති වෙච්ච නිසා තමයි මම මහා වංගුවක් ගත්තේ. මම මේ සිංහල භාෂාව ජනමාධ්‍ය වගේ මාතෘකාවල ඉඳලා මම වංගුවක් ගත්තේ ඉතිහාසය. ඇයි මම හොයලා බලනවා. ඇයි අපි ඉතිහාසය දන්නේ නැහැ? ඒකෝට හම් වෙනවා ඓතිහාසික සංසිද්ධියක්. 1972 වසරේ අපේ රටේ හිටපු ආණ්ඩුව සමගි පෙරමුණ ආණ්ඩුව එහි විෂය නිර්දේශ මණ්ඩලය අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ඉතිහාස විෂය අධ්‍යාපන විෂය නිර්දේශන තහනම් කළා. මේකක් පිළිගන්න. මේක සත්‍යයක්. ඇයි මේක කළේ? මේක කරන්න නම් හේතු තිබුණා. ඒ හේතු සාධාරණ වෙන්න පුළුවන්. නමුත් වැඩේ වැරදි. මොකද හේතු 1971 අපේ රටේ බරපතල කැරැල්ලක් ඇති වුණා. මේ කරලා අපේ දේශපාලනයේ පමණක් නෙවෙයි සමාජ සංස්කෘතික සියලු බලවේගයන්ට මේ 1971 කැරල් බලපෑවා. අපේ රට සිද්ධ වෙච්ච විශාලතම දේශපාලනික අරගලය 71 කැරල්. 71 කැරල්ල 72 දී විශ්ලේෂණය කරනවා. එතකොට සියලුම පාර්ශ්වයන් තම තමන්ගේ පැත්තෙන් සම්මත වෙනවා යලි කැරල්ලක් ඇති නොවෙන්න. එතකොට කෘෂිකර්මයේ පැත්තෙන් බුදුදහමේ පැත්තෙන් හැම පැත්තෙන්ම නැවත කැරල්ලක් ඇති නොවෙන්න සංග්‍රහණය.
අධ්‍යාපන අමාත්‍යාංශය දලිත් කැරලක් ඇතුළු වෙන තමන්ගේ අධ්‍යාපන සකස් කර ගන්න ඕනේ කියලා නිවැරදි මතයට එනවා. ඔවුන් විග්‍රහ කරනවා 1972 ගණන්ව සහභාගී වෙච්ච බොහෝ තරුණයින් කලා විෂය පතේ හිටපු උපාධියක්. කලා විෂය පතේ ඉගෙනගත්තු අයට රස්සාව ගන්න විදිහක් ආවා. විද්‍යා සහ වාණිජ වලට සමාන්තරව ඒක සාපේක්ෂව අඩු රැකියා ප්‍රමාණයක් තරම් උත්පාදනය වෙන කලා විෂය ධාරාවක්. ඒ නිසා මේ 72 ගණන්ව සහභාගී වෙච්ච වැඩි දෙනෙක් විශ්වවිද්‍යාල වල කලා උපාධි ධාරීන්. එහෙම නැත්නම් කලා උපාධි ලබන රැකියා විමුක්තය. එහෙම නැත්නම් කලා උපාය කලා විෂය පතේ ඉන්න පාසල් ශිෂ්‍ය ශිෂ්‍යාව. ඒ නිසා උන්තිර්ණය කළා මොකක් හරි මේකට හේතුවක් තියෙනවා. අවලකට හේතුව කලා උපාධිධාරියෙකුට රැකියා උත්පාදන විෂය